සුබ දවසක් ඔයාලට. අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ විනාඩි 10ක් විතර මහගන පුළුවන් ලස්සන හරිම මේ ලේසි බ්ලවුස් එකක් ගැන. මේක මහන්න මම අරන් තියෙන්නේ මේ 60 පළල රෙද්දක්. මේක මේ තුනි ගවුම් රෙද්දක්. රේයෝන් කොටන් වගේ මිශ්‍ර වෙච්ච ගවුම් රෙද්දක්. මේකේ පළල අඟල් 60. මම මේක දෙකට නම්ලා ආපහු දෙකට නම්ලා අරන් තියෙන්නේ. මෙහෙම පළල පැත්තට රේඛාවක් උඩින් ඇඳලා කර ලකුණු කරන්න මේ පැත්තට පළල පැත්තට අඟල් 3මාරක්. පහළට මේ පිටිපස්ස කර මම මුලින් ඇදලා පෙන්නන්නම්. මෙහෙම අඟලක් පහළට ලකුණු කරනවා. කර හැඩ කරනවා මෙතනින්. මේ පිටිපස්ස කර. ඉස්සරහ කරට මේ ඇඳපු ඉර ළඟ ඉඳලා මෙහෙට අඟල් ඇඳපු ඉර ළඟ ඉඳලා උඩ රේඛාවේ ඉඳලා පහළට අඟල් 3මාරක් ලකුණු කරනවා. මේ විදිහට ලකුණු කරනවා. පළල අඟල් 3මාරයි උස අඟල් 3මාරයි. මෙතන අඟලක් මෙහෙට ලකුණු කරලා ඉස්සරහ කරත් මේ විදිහට ඇඳ ගන්න ඕනේ. මේ රේඛාවෙන් ඉඳලා පහළට අඟල් දෙකක් ලකුණු කරන්න ඕනේ. දැන් මේක හරහට මේ රේඛාව මේ අඟල් දෙක පැත්තට මෙහෙම ඇල කරලා ඇඳ ගන්න ඕනේ. මේ තමයි උරහිස රේඛාව. මම මෙතනද අඟල් 7ක් පහළට ලකුණු කරනවා. අතග අඟල් 7යි මෙහුම් වාසිත අඟල් භාගයක් තියලා ඊට පස්සේ වාටිය රේඛාවේ මම මෙහාට අඟල් 10ක් ලකුණු කරනවා. එතකොට එතන ඉඳලා මේ අර ලකුණු කරගත්ත අතගට මම මේක මෙහෙම රවුම් කරලා ඇඳ ගන්නවා. මේ විදිහට. ඊට පස්සේ මේක මෙහෙම කපන්න ඕනේ. මෙතන අඟල් භාගයක මහුම් වාසිය තියාගෙන කපාගෙන යනවා. මේ පිටිපස්ස කර ඉස්සරහේ කර ඉස්සරහ කරට මේ පිටිපස්සේ කර මෙහාට අයින් කරලා තමයි කපා ගන්න ඕනේ. බ්ලවුස් එක කපලා ඉවරයි. බ්ලවුස් එකේ උස විදියට මම අඟල් 20ක් විතර ගත්තේ. ඔයාලට බ්ලවුස් උස කැමති විදිහකට ගන්න පුළුවන්. මේ විදිහටම කපලා මහ ගන්න පුළුවන්. මේකේ පළල බ්ලවුස් පළලට සම්පූර්ණ අඟල් 60 පළලම රෙද්ද ගත්තා. මුලින්ම කන පිට පැත්තෙන් මෙහෙම උරහිස් දෙක මුට්ටු කරලා ගන්න ඕනේ.
පස්සේ මෙහෙම අතාක චූටි වාටියක් දාලා මහනවා. කරට පොඩි වාටියක් දාලා මහන්න ඕනේ. පොඩි වාටියක් දාන්න ඕනේ නැත්නම් මේක රැලි වෙනවා. මේ චූටි වාටියක් දාලා මහන්න ඕනේ. ඊට පස්සේ දැන් මේ අතාග තියෙන්නේ ඒක මෙහෙම එකට තියලා මුට්ටු කරලා මහ ගන්න ඕනේ. අන්තිමට වාඩියක් දාලා මහලා ඉවරුණාම බ්ලවුස් එක මහලා ඉවරයි. හරිම ලේසි විනාඩි 10ක්වත් යන්නේ නැහැ. හදිස්සියට මේ ගමනක් යනකොට උනත් මහලා ඇඳන් යන්න පුළුවන්. මේ විදිහට පොඩි වාටියක් දාලා මහ ගන්න ඕන. බ්ලවුස් එකේ උස ඔයාට වැඩි වෙන්න ඕනේ නම් ඔයා උස වැඩි කරලා ගන්න පුළුවන්. විනාඩි 10කින් මහලා ඉවර කර ගන්න පුළුවන් බ්ලවුස් එක. තව ඔයාලට මේකේ විවිධ මොස්තර දාගන්න පුළුවන්. මම ඉස්සරහා වීඩියෝ එකකින් කරන්නම්. මේකේ මේ විදිහටම මේ ලේසියෙන් කපලා මේ මොස්තර ටිකක් දාලා මහ ගන්න පුළුවන්. මහන්න ආධුනික කෙනෙක්ට මේක මේ හරිම වටිනවා. බ්ලවුස් එක මහලා ඉවරයි. හරිම සරල දෙයක්. ඉතින් මේ ඔයත් උත්සාහ කරලා බලන්න. අලුතෙන්ම මහන්න පුරුදු වෙන කෙනෙක්ට තමයි මේක හරිම ලේසියෙන් මහ ගන්න පුළුවන්. මේ වාටියක් මහන්න ඒ වගේ දෙයක් විතරයි මෙතන තියෙන්නේ කරගන්න. ඒ වගේම මේ වගේ මේ ලස්සන එම්බ්‍රොයිඩරි ඩිසයින් එකක් ඒකට අවශ්‍ය නම් මහ ගන්න පුළුවන්. මේක මේ ලේසි මැස්මින් මහලා තියෙන්නේ මේ මැදට මහලා තියෙන ෆ්‍රෙන්ච් නෝට්ස් වලින්. ඉතින් ඒක මේ මම ඊට කලින් වීඩියෝ දෙකක්ම කරලා තිනවා. ෆ්‍රෙන්ච් නෝට්ස් කියලා වෙනම වීඩියෝ එකක් ලේසි මැස්මත් මහලා තියෙනවා. දෙකේම ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. කැමති කෙනෙක්ට එහෙමත් එකත් මහලා ලස්සනට ඇඳුම මේ ලස්සන කරගන්න පුළුවන් තාව. ඉතින් වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න අදහස්. මොනවා හරි මෙතන ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරලා අහන්න. උත්තර දෙන්නම්. ඉතින් අපි මේ වගේ තවත් ලේසි වීඩියෝ එකකින් මුණ ගැහමු. ගෙයින් එන්න සුබ දවසක් ඔයාලට.